අම්මි කියනවා මේ මගේ ඇත්ත කාලෙලු. ඇත්ත ලුක් එකලු තියෙන්නේ. මට නම් තේරෙන්නේ නෑ ලුක් එක ගැන. අම්මි හැම වෙලේම කියනවා මං මෙච්චර දඟ සැපට හැදුන නිසා. සැපට තමයි. මම ඒගොල්ලන්ගේ බබානේ. සැපට හදන්න එපා මාව. ඇයි යන්නේ? එහෙම ලොකු සැපක් නෑ මෙයාලා. මේගොල්ලන් මං සතියේටම අලුත් සෙල්ලම් බඩු දෙකමයි ගෙනල්ලා දෙන්නේ. ප්‍රොමිස් දෙකමයි ගෙනල්ලා දෙන්නේ මට. අම්මි මට කියනවා මං එයාගේ මුළු ලෝකෙමලු. ලෝකෙම නම් එහෙනම් සෙල්ලම් බඩු හතරක් වගේ නම් දෙන්න එපා සතියේට. ආ නැද්ද මං අහන්නේ? ඔව්. ආයෙ ගන්න එපා මෙහෙ පැත්ත. ආයෙ පැත්ත ගන්න එපා..